अरे मेडिकल तो अदर बता रहा ने दिन मिली में दिन में देंगा तो ऑब्जेक्टिव का दीला दिनों में ऑर्डिनेंस है कि टू मेक प्रोविजन फॉर द पेमेंट ऑफ मैटरनिटी बेनिफिट्स टू वुमेन वर्कर्स एंड अदर मैटर्स रिलेटेड टू एम्प्लॉयमेंट ऑफ ना मित्र कंफाइनमेंट के लिए ने डिलीवरी है कि मैटरनिटी बेनिफिट्स ये नमक दीला सामान्य आईडी के तीनों ने कट्टी डिलीवरी है कि हमारी कंफाइनमेंट के लिए नहीं तो बड़ा मेरी ऑब्जेक्टिव है कि डिलीवरी के कालीन सह डिलीवरी के पास से वुमन वर्कर्स लगे पेमेंट मेटर्निटी बेनिफिट लबीम सदा मे प्रोविजन साधन के मे प्रधान ऑब्जेक्टिव है मे ओर्जन से वीट पास मेटर्निटी बेनिफिट ओर्जन से कवरेज दी वुमन वर्कर्स हुआ एंप्लॉयड इन एनी ट्रेड यानी ट्रेड इंडस्ट्री लड़क मे वुमन वर्कर्स मेकिंग कवर करें इवागे मैं मेकिंग एक्सक्लूड करें लेकिन अयिंग करना मैंने मे हतर दिन मे टाइप एंप्लॉयज मैं मेटर्निटी बेनिफिट ऑर्डिनेंस कवर करें दें पालनी कटे फीमेल वर्कर्स कवर्ड अंटे शॉप एंड ऑफिस एंप्लॉयीस अट्ठे शॉप एंड ऑफिस एंप्लॉयी अट्ठे इन कवर होने वुमन वर्कर्स मेटर्निटी बेनिफिट ऑर्डिनेंस कवर करेंगे मेटर्निटी बेनिफिट्स कथा करें शॉप एंड ऑफिस अट्ठे मे अट्ठे कदा कटे फीमेल वर्कर्स एंप्लॉयी कैशुअल नीचे की మే వెడగరణ కట్టి మూడు నాలుగు స్లైగొల్లంట మెటర్నిటీ బెనిఫిట్స్ ఓర్డినెన్స్కి తీని ప్రొవిజన్స్ అదాలు విన్నాయి ఇట పాస్సే ఫీమేల్స్ ఇన్ ఇండస్ట్రీ బిజినెస్ ఇగేన్ బీఫ్డ్ ఇగేన్ అందగులు బీరీ వగే కట్టి ఏ కట్టి సామాన్య మీ ఎక్స్క్లూడ్ కరణ మీ ఓర్డినెన్స్కి తీని ప్రొవిజన్స్ అడిగి ఇలా సీజనల్ ఎంప్లాయీస్ ఏ గొల్లమ అయిన్ కరణ ఇట పాస్సే నోటీస్ ఆఫ్ కన్ఫైన్మెంట్ ఇకనే కన్ఫైన్మెంట్ ఇక మనకు అని కానీ డెలివరీకి గీయాల దెన్ ఎంప్లాయ్ దెన్ ఉమెన్ వర్క్ కానీ మెటర్నిటీ బెనిఫిట్స్ గాన బలాపృతి ఉమెన్ వర్క్ కానీ నోటీస్ దిగక దిన్నో అని అది ఆయన ఇకనే డెలివరీ ఇక్కడ కలిసా డెలివరీ ఇక్కడ పాస్ చే ఆ నోటీస్ దిగక దిన్నో అని దెన్ పలిని నోటీస్ ఇక దిన్నో అని ఆ డెలివరీ కరణ దినేట දැන් එයා නෝටිස් එක දෙන්න දෙන්න ඕනේ එයා ඩිලිවරි කරන දිනේට මාසයක් ඇතුළත. ඒ කියන්නේ එයා දැන් එයා අද නෝටිස් එක දුන්නොත් එයා අනිවාර්යෙන් මාසයක් ඇතුළත එයාගේ මේ කන්ෆයින්මන්ට් එක තියෙන්න ඕනේ. කියන්නේ ඩිලිවරි එක තියෙන්න ඕනේ. ඩිලිවරි එකට කලින් මාසයකට කලින් තමයි එයාගේ මම ප්‍රී කන්ෆයින්මන්ට් නෝටිස් එක දෙන්න ඕනේ. මාසයකට කලින්. හරි. ඊට පස්සේ ඩිලිවරි එක උනායින් පස්සේ සති දෙකක් ඇතුළත ආයිමත් ආයතනයට මේ මේවා කරන්න ඕනේ. නොටිස් එකක් දෙන්න ඕන ඩෙලිවරි එක උනායි කියේ. ඒක තමයි මේ සයිඩ් එකේදී කියන්නේ. ඊට පස්සේ මැටර්නිටි ලීව්ස්. දැන් මැටර්නිටි ලීව්ස් බිෆෝ ද ඇමෙන්ඩ්මන්ට් කියන්නේ මේ කලින් තිබ්බ ඒවා ටික. මේක නම් ඕනේ. ඊට පස්සේ දැන් දැන් තියෙන ඩේස් ගාන මේ සෝරි මැටර්නිටි ලීව්ස් ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. දැන් මං කියුවානේ අර එම්ප්ලොයි කෙනෙක් මේ වුමන් වර්කර් කෙනෙක්ට කන්ෆයින්මන්ට් එකට කලින් සහ කන්ෆයින්මන්ට් එකට පස්සේ ගන්න පුළුවන් කියලා මේ ලිවස් දැන් ලයිව් කියන්නේ නිරෝගී දරුවෙක් බිහිකරොත් එහෙම එයාට 12 වීක්ස් හම්බෙනවා මේ මොනවාද මැටර්නිටි ලිවස් ඒක ගන්නේ ප්‍රී කන්ෆර්ම් කියන්නේ ඩිලිවරි එකට කලින් සති දෙකක් ගන්න පුළුවන් ඊට පස්සේ ඩිලිවරි එකට පස්සේ සති 10ක් ඒ කියන්නේ මේක අනිවාර්යෙන් මත දියන් කියන්න ඕන වීක්ස් වලින් හරිද ඩේස් වලින් කියන්නේ ෂොප් එකෙන් ඔෆිස් එකේ ෂොප් එකෙන් ඔෆිස් එකේ තමයි 84 ඩේස් කියලා කියන්නේ ඒ වගේම මේ මේක කියන්නේ වීක්ස් වලින් ඊපස් ඩෙඩ් චයිල්ඩ් වල වයිබල් කියන්නේ දැන් අර ඩෙඩ් ඩෙඩ් චයිල්ඩ් එකක් යා ඩිලිවර් කරොත් එහෙම යාට 6 මන්ත් 6 වීක් හම් වෙනවා මැටර්නිටි ලීව්ස් ඒක කැමති විදිහට ගන්න පුළුවන් ඊපස් මැටර්නිටි බෙනිෆිට්ස් පේමන්ට් කියන්නේ ඒක ටයිම් රේට් බේසිස් එකකින් මේ මේ මොනවද ටයිම් ටයිම් බේසිස් එකකට සැලරි හම් වෙන කෙනෙක්ට එයාගේ වේජ් ඔද පීරියඩ් චීස් මැටර්නිටි ලීව් එයාගේ බේසික් සැලරිකින් හයෙන් හතක් සොරි හතෙන් හය තමයි එයාට හම්බෙන්නේ සිප් කෑලි වැඩි වෙන පී ස්ටේට් බේසිස් එකට යනවා නම් වේ ඩේලි අර්නින් බයි බයි ඩියුරින් ද පීරියඩ් 6 මන්ත් කියන්නේ අයි කන්ෆයින්මන්ට් එකට මාස 6කට කන්ෆයින්මන්ට් එකට මාස 6කට කලින් තියෙන ඩේට් එකකින් ඩේට් එකක සැලරි අරගෙන ඒකෙන් හතෙන් හයක් තමයි පී ස්ටේට් එකේ ගණනය කරන්නේ සැලරි එක ඊට පස්සේ what if the employee during his maternity කියන්නේ මැටර්නිටි ලීව් එක ලීව් අවර්
මැටන්ටිලිවගේදී එම්පලෝයිගෙන මැරුණොත් එහෙම යා මැරිච්ච දවසට වෙනකම් විතරයි යාට මේ පේමන්ට් එක ගෙවන්නේ. සම්පූර්ණ මැටන්ටි ලීව් මේ බෙනිෆිට් එක දෙන්නේ නැහැ යාට. හරි. වෙන ද පේමන්ට් ෂුඩ් බී මේඩ්. ඒ කියන්නේ දැන් මැටන්ටි පේමන්ට් එක ගෙවන්නේ කොහොමද කියන එක තමයි මේ සයිට් එකේ කතා කරන්නේ. දැන් ඒකෙදී දැන් මං කිව්වනේ මේ කන්ෆයින්මන්ට් එකට කලිනුත් එයාට ලීව් ගන්න පුළුවන්. කන්ෆයින්මන්ට් එකට පස්සෙත් එයාට සති 10ක් හම්බෙනවා. දැන් අර කන්ෆයින්මන්ට් එකට කලින් සති දෙකක් තියෙනවානේ. ඒ කියන්නේ ඩෙලිවරි එකට කලින් සති දෙකේ පේමන්ට් එක ඩෙලිවරි එක වෙලා පැය 48ක් ඇතුළත ගෙවන්න ඕනේ. හරිද? ඒ කියන්නේ ඩෙලිවරි වුණයින් පස්සේ අර වුමන් වර්ක අනිවාර්යයෙන්ම අර නෝටිස් එක යවන්න එපයි කාටද? එම්ප්ලොයර්ට. ඩෙලිවරි එක වුණා කියලා ඒ නෝටිස් එක ආයතනයට ආවයින් පස්සේ පැය 48ක් ඇතුළත අර සති ප්‍රී කන්ෆයින්මන්ට් එක කියන්නේ සති දෙකේ වැටුප ඒ මුල් වර්ගට දෙන්න ඕන. ඊට පස්සේ පෝස්ට් කන්ෆයින්මන්ට් කියන්නේ අර ඩෙලිවරියෙන් පස්සේ සති 10ක් හම්බෙනවානේ. ඒ සති 10ේ මේ පේමන්ට් එක ඉන්ස්ටෝල්මන්ට් දෙකකින් ගෙවන්න ඕනේ. ඒ ඉන්ස්ටෝල්මන්ට් දෙක වෙන්නේ දැන් යා ඩෙලිවරි එක කරන දිනේ දිනනේ. ඒ ඩෙලිවරි කරන දිනේ ඉඳලා දෙවෙනි සතියේ හතරවෙනි සතියේ අවසානයේ තමයි අර සති 10ට අදාළ පේමන්ට් එක ගෙවන්නේ. හරි. ඒක තීරණය හිතනවා. ඊට පස්සේ නර්සින් ඉන්ටර්වල්ස්. ඒ කියන්නේ දැන් එයා දරුවා බිහි කරාට පස්සේ යාට නර්සින් ඉන්ටර්වල්ස් දෙන්න ඕනේ. සාමාන්‍යයෙන් නර්සින් ඉන්ටර්වල්ස් දෙකක් දෙන්න ඕනේ මේ ආයතනෙ. හරිද? ඊට පස්සේ සේෆ් ගාඩ්. ඒ කියන්නේ අර එයාට මේ බරපතල වැඩ දෙන්න නැතුව අර සේෆ්ටි කියන්නේ හිතන්න ඕනේ කියලා මේ සයිඩ් එකෙන් කියන්නේ ටර්මිනේෂන්. ටර්මිනේෂන් කියන්නේ දැන් මේ කියනවා මේ එම්ප්ලොයි කැන ටර්මිනේට් ද සර්විස් ඔෆ් එම්ප්ලොයි බී රීසන්. ඒ කියන්නේ එයාගේ ප්‍රෙග්නන්සි එක නිසා ඒ මොනමකව ටර්මිනේට් කරන්න බෑ. ඒ කියන්නේ එයාව ඩිස්මිස් කරන්න බෑ මේ ප්‍රෙග්නන්සි එක නිසා. ඊට පස්සේ ඒ වගේම මේ ලීගලි මැරීඩ් උනේ නැති වුණාට එයාට මේ මැටර්නිටි බෙනිෆිට්ස් අදාළ කරගන්න වෙනවා ආයතන මොකද ලීගලි මැරීඩ් ද නැද්ද කියලා අදාළ වෙන්නේ නැහැ මැටර්නිටි බෙනිෆිට් වලට ඇප්ලයි කරන්න වුමන් වර්ක කෙනෙක්ට. ඊට පස්සේ ඉෆ් ද එම්ප්ලොයිඩ් ඉන්නවා යුලස්. ඒ කියන්නේ යා ලීව්ස් මොකුත් අරගෙන නැත්නම්, ඒ කියන්නේ ප්‍රේ කන්ෆයින්මන්ට් එක මම කිව්වා සති දෙකක් දෙනවා කියලා, සති දෙකේ අරගෙන නැත්නම් එයාට අර සති 10ක් හම්බෙන්නේ ආෆ්ටර් ඩිලිවරි. ඒ සති 10ට පස්සේ අර ගත්තේ නැති ලීව් ටික එයාට දෙන්න ඕනේ අනිවාර්යෙන්. කොහොම හරි 12 weeks complete කරන්න ඕනේ මේ මැටර්නිටි ලීව්ස්. පස්සේ ඊට පස්සේ ඉෆ් ද එම්ප්ලොයි ෆේල්ස් ටු, කියන්නේ අර මොකක්ද අර මං කිව්වේ නෝටිස් දෙකක් දෙන්න ඕනි කියලා. ඒ නෝටිස් දෙක දෙන්න එම්ප්ලොයි අකමැත් බැරි වුණොත් එහෙම ඉෆ් ද එම්ප්ලොයි ෆේල්ස් ටු නෝටිස් ද එම්ප්ලොයි ඔෆ් ෆෙල් කන්ෆර්මන්ස් කැන් සී ඊයන් ඒක යාට බෙනිෆිට් එක ක්ලේම් කරන්න පුළුවන්. ඒක අර මැනේජර්ගේ වගකීමක් කියලා තමයි කියන්නේ. ඉතින් ඔබ තමයි මේ මැටන්ටි බෙනිෆිට්ස්.